ජනාධිපතිතුමනි ඔබේ අභිමතය ඔබේ කැමැත්ත ඔබේ යෝජනා මොකක්ද මීළඟ ජනාධිපතිවරණයේදී කවුරුන්ෝ ඉදිරිපත් වන කෙනෙක්ට සහාය පළ කරනවාද දැන් පොදු අපේක්ෂකයා කියන දේ දැන් මිනිස්සු අතර විශ්වාසය ගිලීලා ගිලලා තියෙනවා කොයි වගේ නායකයෙක් රටට නිර්මාණය වෙයිද පාර්ලිමේන්තු ඉන්න කෙනෙක් ඇයිද එළි ඉන්න කෙනෙක් ඇයිද මෙහෙමයි දැන් මේ දවස්වල මේ අලුත් ආරංචි පැතිර යනවානේ ඒ අලුත් ආරංචි වල සත්‍යතාවයේ අසත්‍යතාවයේ කොහොමද කියලා කියන්න බෑ නමුත් ඔය ආරංචි වලත් මේ සමාජයේ යන කටකතා සමහර ඒවා 90%ක් වැරදි නමුත් 10%ක් විතර ඇත්ත තියෙනවානේ ඒ වගේ දැන් ආරංචියක් තියෙනවා මේ දවස්වල මේ ජනමත විචාරණයක් පවත්වලා ජනාධිපති ධුරේ අහෝසි කිරීම සම්බන්ධයෙන් රජයේ අදහසක් තියෙනවායි කියලා. එහෙම කරලා ඊළඟට පාර්ලිමේන්තුවෙන් ජනාධිපති ධුරේ පත් කිරීමට කටයුතු කරනවායි කරන්න නීති හදනවා කියලා ආරංචියක් තියෙනවා. ඉතින් ඒ නිසා අපිට තවම කියන්න පුළුවන් කමක් නැහැ පාර්ලිමේන්තු මැතිවරණ දෙන්නේ. ওই විදිහේ ජනමත විචාරණයක් දෙන්නේ. එහෙම නැත්නම් ජනාධිපති වර්ණයක්ද එන්නේ. ඔය කිසි දෙයක් අපිට තව කියන්න බෑ. ජනාධිපති ධුරයේ සඳහා කාලය තව තියෙනවා. ලබන අවුරුද්දේ ඔක්තෝබර් නොවැම්බර් ඔක්තෝබර් ඉතර වෙනකොට නාම යෝජනා කැඳවන්න ඕන ජනාධිපති ධුරයේ සඳහා. නමුත් ඊට කලින් දැන් ඔය තියෙන ආරංචි වල විදිහට මේ අයවැය ඉවර වෙච්ච ගමන් මේ අවුරුද්දේ ලබන අවුරුද්දේ මුල ජනමත විචාරණයක් තියලා මෙහෙම දෙයක් කරන්න යනවායි කියලා මෙහෙම සාකච්ඡා කරලා තියෙනවායි කියලා ආරංචිය තියෙනවා. ඉතින් ඒක නිසා අපිට හරි හැටි තවම කියන්න බැහැ ජනාධිපතිවරණයක්ද පාර්ලිමේන්තු මැතිවරණ ඒක මං හිතන්නේ දැන් ඉන්න ජනාත්මාගේ ඔළුවේ විතරයි තියෙන්නේ එතුමා තමයි ඒ ගැන දන්නේ. ඒ අරින්න වෙන කිසි කෙනෙක් දන්නේ නැහැ. තවත් දන්න අය එක්කෙනෙක් දෙන්නෙක් ඇති මම දන්න විදිහට ඒ විදිහට තමයි ඒක වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ ඒ එන තත්ත්වයන් අනුව තමයි අපිට ඒ ගැන අදහසක් දෙන්න පුළුවන්. මොකද දැන් අපි ජනමත විචාරණයක් නම් එන්නේ දැන් ජනාධිපති ඡන්දයක් ගැන කතා කරලාට වැඩක් නැහැ නේ. ඔබතුමාගේ පෞද්ගලික අදහස මොකද්ද? තව ටර්ම් එකක් තියෙනවා ජනාධිපතිවරයෙක් හැටියට පත් වෙන්න අවශ්‍ය නම්. ඔබතුමා නැවත ජනාධිපති ධුර අපේක්ෂකයෙක් බවට පත්වන්න යෝජනාවක් ආවොත් එහෙම යෝජනාවක් ආවොත් සහ ඉල්ලීමක් ආවොත් ඉතින් මේ මගේ ඒකට අකමැත්තක් නැහැ. ඒ මොකද මම ජනාධිපති ධුරයට පත් වෙලා මට අවශ්‍ය දේ මට කරන්න ඉඩ දුන්නේ ලැබුණේ නැහැනේ. මම මේ පාර්ලිමේන්තුවට ආවෙත් මම ඒකයි මගේ දේශපාලන මතය මගේ තියෙන ප්‍රතිපත්තිය උඩ මම මගේ ජීවිතේ ඒ අවසාන කාලය දක්වා මම මේ සාමාන්‍ය ගමේ භාෂාවෙන් කියනවා නම් කොන්දේ පණ තියනකන් මම දේශපාලනය කරනවා. ඉතින් ඒ දැන් ඉන්න ජනාධිපතිට වයස අවුරුදු 76යි. මේ රාජපක්ෂ මහත්තුරුන්ගේ පවුලේ අයගේ වාස මම කියන්න ඕනේ නැහැ. ඉතින් දැන් ඉන්න අගමැතිතුමාගේ වයස. ඉතින් ඒක නිසා මේ එහෙම ඉල්ලීමක් ආවොත් සහ එහෙම හොඳ යම් පසුබිමක් ගොඩ නැගුණොත් මම ඒකට මේ බැහැ කියන්නේ මට විශ්වාසයක් තියෙනවා මේ මට යම් කිසි බලයක් ගොඩනගා ගන්න පුළුවන් කියලා. හැබැයි ඒ විදිහේ සරස්මක් එන්න ඕනේ.